දැව ආරක්ෂණ ආලේපන, දැව ආරක්ෂක, wood preservative මේ වචන කියනකොට පොඩි පටලැවිල්ලක් තියෙනවා වගේ නේද? අපි ගොඩක් වෙලාවට දැව ආරක්ෂණ ආලේපන කියලා කතා කරපුවාම අපිට අමතන බොහෝ දෙනෙක් ගන්නේ wood preservative තියනවාද? ඔයගොල්ලන් wood preservative brand එකක්ද කියන කාරණේ. දැව ආරක්ෂණය කියලා කියන්නේ wood preservative විතරද? ඇයි අපි මෙහෙම ගොඩක් දෙනෙක් හිතන්නේ? අද වීඩියෝ එකෙන් අපි ඒ ගැන කතා කරමු. දැව ආරක්ෂණය සහ දැව ආලේපන ගැන කතා කරන YouTube කතා බහ සිංහල භාෂාවෙන් මේ දැනුම ඔබ වෙත ගෙන එන YouTube කතා බහ තමයි GORI ශ්‍රී ලංකා. ඉතින් අද අපි කතා කරන්නේ මේ දැව ආරක්ෂණය, දැව ආරක්ෂක සහ wood preservative මේ කියන වචනවල හරි තේරුම් කොහොමද කියන එක. විශේෂයෙන් ලංකාවේ ගත්තාම අපි දැව ආරක්ෂක කියන වචනෙන් අඳුන්වන්න පුරුදු වෙලා තියෙන wood preservative. දැව ආරක්ෂණය කියලා ගත්තාම මේ wood preservative වලින් එහාට ගිය පුළුල් තේරුමක් තියෙන පුළුල් විෂයක්. දැව ආරක්ෂණය කියලා කියන්නේ සියලුම හේතු සාධක වලින් දැව හානි වෙන්න පුළුවන් සියලුම හේතු සාධක වලින් මේ දැව ආරක්ෂා කර ගැනීම සඳහා කරන කාර්යයට තමයි අපි කියන්නේ දැව ආරක්ෂණය කියලා. එතකොට මොනවද මේ දැව හානි වෙන්න පුළුවන් සාධක හේතු කාරණා මොනවද? මේක අපිට ප්‍රධාන කොටස් තුනකට බෙදන්න පුළුවන්. පළවෙනි එක තමයි කෘමි සතුන් හෝ ජීවී කොටස් වලින් වෙන හානි. බයොලොජිකල් ඇටැක්ස් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. ඇසට පෙනෙන හෝ නොපෙනෙන ජීවී කොටස් වලින් වෙන හානි. මෙතෙන්දී අපිට ගන්න පුළුවන් කෘමි සතුන් වෙන්න පුළුවන්, ගුල්ලන්, වේයන් වගේ සතුන් ගන්න පුළුවන්. වෙනත් කෘමි සතුන් අපිට ඊට අමතරව ගියාම දිලීර වර්ග, පුස් වර්ග මේ වගේ අපිට ජීවීන් විදියට ඇසට පෙනෙන්නේ නැහැ, සතුන් විදියට අපිට ඇසට පෙනෙන්නේ නැහැ. හැබැයි වෙනත් ජීවී කොට්ටාස වලින් සිද්ධ වෙන්න පුළුවන් සියලුම හානි අපි ගන්නේ මේ පළවෙනි කොටසට බයොලොජිකල් ඇටැක්ස් එහෙමත් නැත්නම් ජීවී කොටස් වලින් සිද්ධ වෙන හානි කියන කොටසට. ඊට පස්සේ දෙවෙනි කොටස තමයි පාරිසරික සහ දේශගුණික සාධක වලින් අපිට සිද්ධ වෙන හානි. ඒ කියන්නේ ඉර එළියෙන් අපිට ඔබ දන්නවා ඉර එළිය තදින් වැටුනාම දැව විනාශ වෙන්න පටන් ගන්නවා. එතකොට ජලයෙන්, වැස්සෙන්, උෂ්ණත්ව වෙනස් වීම වලින් මේ වගේ පාරිසරික සාධක වලින් සිද්ධ වෙන්න පුළුවන් හානි තියෙනවා. මේක තමයි දෙවෙනි කොටස. තුන්වෙනි කොටස තමයි භාවිතය නිසා වෙන හානි. ඔබ සැලකුවොත් එහෙම දැව පොළොවක් වුඩන් ෆ්ලෝ එකක් ගත්තොත් මේක ඇවිදීම නිසා, ෆර්නිචර් මේ අත ඇදීම නිසා වෙන්න පුළුවන් හානි තියෙනවා. ඒතර ඩෙක් එකක් වගේ ගත්තොත් ඒත් ඒ වගේ මේ සීරීම් නිසා වෙන්න පුළුවන් දේවල්. ඒතර සීරීම්, කම්පන ඒ වගේ දේවල් නිසා මේ භාවිතය නිසා වෙන හානි. තවත් ගත්තොත් එමේ යම් කිසි රසායනික ද්‍රව්‍ය වැටෙන්න පුළුවන්, උණුසුම් දේවල් වැටෙන්න පුළුවන්. මේ වගේ අපි භාවිතා කිරීම නිසා සිද්ධ වෙන හානි අපිට තුන්වෙනි කොටසට ගන්න පුළුවන්. එතකොට මේ සියලුම ආකාර වලින් දැවයකට වෙන හානිය වළක්වන්න කරන කාර්යය තමයි අපි කියන්නේ දැව ආරක්ෂණය කියලා. ඒතකොට දැව ආරක්ෂණ ආලේපන ගත්තාම මේ wood preservative ඇතුළුව විවිධ කොටස් වලට බෙදෙන්න පුළුවන්. මේ පාරිසරික සාධක වලින් ආරක්ෂා කරගන්න භාවිතා කරන දැව ආරක්ෂණ ආලේපන තියෙන්න පුළුවන්. එතකොට භාවිතය නිසා සිද්ධ වෙන හානි වලින් වළක්වා ගන්න තියෙන දැව ආරක්ෂණ ආලේපන තියෙන්න පුළුවන්. මේ ආකාරයට මේ සියල්ල අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ මේ දැව ආරක්ෂණ ආලේපන විදියට. එතකොට wood preservative එකක් එහෙමත් නැත්නම් අපි සිංහලෙන් දැව ආරක්ෂක කියලා කියන නිෂ්පාදන පෙළ ගත්තාම මේක එක කොටසක් පමණයි. ඉතින් එතකොට දැව ආරක්ෂණ ආලේපන කියලා ගත්තාම අපි විවිධ යෙදවුම් වලට ට්‍රාන්ස්ලූසන්ට් ඒ කියන්නේ විනිවිද පෙනෙන ආලේපන වෙන්න පුළුවන්, ඔපැක් ආලේපන වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් ඔයිල් වර්ග වෙන්න පුළුවන්, වානිෂ් වර්ග වෙන්න පුළුවන්. මේ වගේ විශාල පරාසයක විහිදුණු නිෂ්පාදන පෙළක් තමයි අපි දැව ආරක්ෂණ ආලේපන කියලා කතා කරන්නේ. ඉතින් GORI නිෂ්පාදන පෙළ ගත්තාමත් wood preservative සහ තවත් අනෙකුත් දැව ආරක්ෂණ ආලේපන වර්ග රැසක් ඔබේ යෙදවුම අනුව ඔබට අවශ්‍ය වෙන විවිධ ආකාරයේ ආලේපන දැව ආරක්ෂණ ආලේපන රැසක් මේ රේන්ජ් එක සතුව තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ ආලේපන කොයි ආකාරයෙන්ද භාවිතා කරන්නේ, මේ ආරක්ෂණ විසඳුම් කොහොමද කියන කාරණේ සම්බන්ධයෙන් ඔබට පුළුවන් අපිට කතා කරන්න. මේ තිරේ දිස්වන අංක වලින් ඊමේල් ලිපින වලින් අපිට අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. එතනින් එහාට දැව ආරක්ෂණය පිළිබඳව ඔබට යම්කිසි සහයෝගයක් උපදෙසක් අවශ්‍ය නම් අපිට කතා කරොත් අපි හැම වෙලාවෙම ඒ සඳහා සූදානම්. ඉතින් දැව ආරක්ෂණය පිළිබඳව දැව ආලේපන සම්බන්ධයෙන් මේ භාවිතය පිළිබඳව නිවැරදි දැනුම කරුණු ශ්‍රී ලංකේ සමාජය වෙත සිංහල භාෂාවෙන් අරගෙන එන්න තමයි අපි මේ උත්සාහ කරන්නේ. ඉතින් මේ උත්සාහය අවශ්‍යයි. මේ අපේ ඉදිකිරීම් ශේෂ්ත්‍රයට මේ දැනුම අවශ්‍යයි. තව කෙනෙක් මේ දැනුම දැනගන්න ලබා ගන්න අවශ්‍යයි කියලා ඔබ විශ්වාස කරනවා නම් අපේ YouTube නාලිකාව GORI ශ්‍රී ලංකා YouTube නාලිකාව
ගෝරි ශ්‍රී ලංකා ෆේස්බුක් පිටුව ඒවගේම දැන් ප්‍රිම්කෝ හෝල්ඩින්ස් විදියට ටික්ටොක් හරහත් අපි මේ දැනුමාර ගෙනෙනවා. ඉතින් අපේ මේ සෝෂල් මීඩිය ප්ලට්ෆෝම්ස් වලට ලයික් කරන්න ෆලෝ කරන්න තව කෙනෙකුට මේක ෂෙයා කරන්න ඒ හරහා ඔබට පුළුවන් වෙනවා මේ දැනුම මේ සමාජයට ගෙනියන්න උදව්වක් වෙන්න. ඉතින් ඉදිරි වීඩියෝවකින් මේ වගේ වැදගත් කරුණු කතා කරන බලාපොරොත්තු වෙන්න ඔබට ස්තුතියි.